ආයුබෝවන් ට්‍රිපල් ප්‍රොමෝෂන් වෙතින් අපි අද ඔයාලට අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ දිවුලපිටිය ප්‍රදේශයේ පිහිටලා තිබෙන ඉතාමත් වටිනා අඩක් නිම කළ දෙමහල් නිවසක් සමග ක්‍රියාත්මක කොහුලනු වැඩපළක් සම්බන්ධවයි. ගම්පහ ප්‍රධාන මාර්ගයේ මැදගම්පිටිය හන්දියේ තමයි මෙම නිවස සහිත සේවා ස්ථානය පිහිටලා තිබෙන්නේ. මැදගම්පිටිය හන්දියට මීටර් 500යි. මැදගම්පිටිය සිට දිවුලපිටිය නගරයට තිබෙන්නේ කිලෝමීටර් 3ක වගේ දුරක්. නයිවල හන්දියට කිලෝමීටර් 3කින් ළඟා වෙන්න පුළුවන්. අර්ධ වශයෙන් නිම කර ඇති මෙම නිවසේ බිම්මහල කාමර 3ක්, සාලය, නාන කාමරය මුළු තැන් ගෙයකින් සමන්විත වෙනවා. මෙම කොහුලනු කර්මාන්තය ලක්ෂ 50ක පමණ යන්ත්‍රෝපකරණ සමග ක්‍රියාත්මකව පවතින අතරතුර තමයි මේ විදියට විකිණීමට තිබෙන්නේ. මේ සම්බන්ධ මිල ගණන් වගේම තවත් වැඩි විස්තර ඔයාලට තිරයේ දිස්වන දුරකථන අංක වලට කතා කරලා සාකච්ඡා කරගන්න පුළුවන්. ඒ වගේම තවත් මේ වගේ වටිනා ඉඩම් නිවාස සම්බන්ධ තොරතුරු දැන ගැනීමට අපගේ ප්‍රොපර්ටි ප්‍රොමෝෂන් YouTube නාලිකාව සමගින් එකතු වෙලා ඉන්න. එහෙමනම් ගිහින් එන්නම්. ආයෙමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.